මටත් එකම එක පාරක් විතරයි මේකේ එක්ස්පීරියන්ස් එක තියෙන්නේ. සුවඳක් එන්න ගත්තද? කාඩ් එක ස්නිෆ් නොකරට. ඒ කියන්නේ මෙතන මේ ටිකේම සුවඳයි. තාම සුවඳ පැතිරුණා නේ. තාම මේ කොයි වගේද කියලා සුවඳ බැලුවෙත් නැතුව. මොකද හිතන්නේ? ඇත්තටම හරි සුවඳයි. සුවඳයි කියන්නේ මම මොන වගේද? ඔයාට හිතෙන්නේ මොන වගේ සුවඳක්ද? මල් සුවඳක්ද? පළතුරු සුවඳක්ද? නැත්තම් මොන වගේ සුවඳක්ද? ඔයාට තේරෙන විදිහට ගත්තොත් නිකන් රෝස සුවඳ තියෙනවා. රෝස සුවඳ දැනෙනවා. රෝස සුවඳ දැනෙනවා, වැනිලා, ඊළඟට මේ ඔයාට ටිකක් මතක් වෙන සුවඳක් තියෙයි. මොකද ඔයා කෑම බීම හදන්නත් උනන්දු හින්දා ඔයාට එක සුවඳක් මතක් වෙයි, වැනිලා එක්කම තව එකක් මතක් වෙයි ඕකත් එක්ක. කැරමල් සුවඳක් එනවද? ඔව්, කැරමල් සුවඳකුත් තියෙනවා. ඒකයි මම බැලුවේ මේ එකපාරටම නිකන් අර පුඩින් එකක සුවඳක් වගේ ආවේ කොහෙන්ද කියලා.